ඔයගොල්ලන්ව සාදරයෙන් පිළිගන්නවා DN Movies වෙතෙන් ගේන අලුත්ම අලුත් වීඩියෝ එකට. ඉතින් අද මම ඔයගොල්ලන්ට ගෙනල්ලා තියෙන්නේ ටර්බෝ කියන අපි පුංචි කාලේ ඉඳන් පිස්සුවෙන් බලපු මෙන්න මේ කාටුන් මූවි එක. ඉතින් මේ කාටුන් මූවි එක ගැන කිව්වොත් මේකේ ඉන්න ගොනු බෙල්ලට පොඩි කාලේ ඉඳලා තියෙන රේස් තරගයක් පදින්න පිස්සුව. හරිද? ඊට පස්සේ මෙයා වැරදිලා කාර් එකක් ඇතුළට වැටිලා මෙයාට ඒ කාර් එකේ තිබිච්ච බලය මෙයාට එනවා. ඉතින් ඔහොම සිද්ධියක් තමයි මේකේ තියෙන්නේ. ඉතින් මේ මූවි එක ඔයගොල්ලන්ට බලන්න පුළුවන් මං ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙන ලින්ක් එක. ඒකෙන් ගියාට පස්සේ වීඩියෝ බලන්නත් පුළුවන්. නැත්නම් ඔයගොල්ලන්ට ඩවුන්ලෝඩ් කරලා තියාගන්නත් පුළුවන්. ඒක ක්වොලිටි කිහිපයකින් තියෙන ඔයගොල්ලන්ට කැමති එකකින් දාගන්න පුළුවන්. ඉතින් වැඩි කතා ඕනේ නෑ. ඔයගොල්ලෝ ඒක බලන්න. ඉතින් මගේ channel එක subscribe කරලා තියාගන්න. ඉස්සරහට ගොඩක් වීඩියෝ දානවා. ඔයගොල්ලන්ට අවශ්‍ය වීඩියෝ එකක් තියෙනම් මගෙන් කමෙන්ට් එකක් දාලා ඉල්ලන්න මං අනිවාර්යෙන් ඒක ගෙනල්ලා දෙනවා. එහෙනම් අලුත්ම අලුත් වීඩියෝ එකකින් අපි ආපහු හම්බෙමු. හොඳයි, අද ලොකු වෙනසක්. අපේ ඊළඟ නැවතුම ලොස් ඇන්ජලිස් වෙරළ. ඕහෝ සමාවෙන්න පොඩ්ඩක් පාර වැරදි. ඒයි මං වැටේයි. වැලි හොප් එකෙන් කතා කරන්නේ මොනවද මගෙන් කෙරෙන්න ඕනේ?